හායි ගයිස්, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ මගේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. වීඩියෝ එකට යන්න කලින් මං ඔයාලට මතක් කරනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. මං අද අන්බොක්ස් කරන්න කියලා තියෙන්නේ හියුමිෆයි එකක්. එන්නේ හියුමිෆයි එක. පෙට්ටිය නම් ටිකක් දැල්ලා මේ මෙතන. චුට්ටක්. මේ හරි චුට්ටක්. කවුලක් නැහැ. අපි දැන් මේක අන්බොක්ස් කරගමු. මේ මගේ හියුමිෆයි එක. මේ පෙට්ටිය නම් එච්චර දෙයක් නැහැ, ඉවරයි. මෙයාගේ පොලිතින් එක තමයි හියුමිෆයි එක එන්නේ. තියෙන අපේ හියුමිෆයි එක. මේ තියෙන මේකේ කේබල් එක. පොත් අපිට වෙන්නේ පොත්. පොතක් නෙමෙයි ඇත්තටම කිව්වොත් ගයිස් ඒ කොලයක්. මෙතන වතුර මෙතන තමයි වතුර දාන්න තියෙන්නේ. අපි දැන් මේකට වතුර දාගෙන බලමු. චාර්ජින් මේ කේබල් එක අපි මෙහෙම. සාමාන්‍ය දිගක් තියෙනවා. අඩියක් විතර තියෙනවා. අපි දැන් මේක වතුර ටිකක් දාන් බලමු. හරි. දාගත්තා ගායිස්. මෙතන තමයි ගහන්න තියෙන්නේ. මේක අර ලයිට් එක පත්තු වුණා. ඔයාලට පේනවද දන්නේ නැහැ මෙතන ලයිට් එකක් යනවා. එතනින්. ඒ එතන දුම් යනවා. ඒක තමයි හියුමිෆයි එක. හරි ලස්සන තියාගමු. ඔයාලට මම මේ වගේ දාන්න තවත් අලුත් වීඩියෝ බලන්න ඕන නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. පොඩ්ඩක් ඉන්න. ඔයාලා මම මේක මේ ගෙනාවේ කොහෙන්ද කියලා ඔයාලට කියන්න. මම මේක ඕඩර් කරේ ඩරාස් එකෙන්. ඔයාලට මේක ඩරාස් එකෙන් රුපියල් 500ක් ඔය පොඩි මුදලකට ඔයාලටත් මිලදී ගන්න පුළුවන්. එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිහින් එන්න. Good bye.